බියුටි ක්වීන් කෙනෙක් වුණාම හැමදාම ලස්සනට අඳින්න ඕනේ. කවුරුත් ඉතින් ඔයාව කැතට බලාපොරොත්තු වෙන්නේ නෑ. ඩ්‍රෙසස් වැඩිම ගෙදර තියන්නේ? වැඩිපුරම අඳින ඩ්‍රෙසස්. ෆේවරිට් කලර්ස් එහෙම තියෙනවද? Yes, pastel colours. ඉඳලා හිටලා පොඩි බෝල්ඩ් කලර්ස් අඳිනවා. අද වගේ. අද වගේ, yes. දැන් අනුදිව හැමෝම දන්නවා. මට දැනගන්න ඕනේ එයාගේ අවුරුදු ෂොපින් ලිස්ට් එකේ මොකක්ද තියෙන්නේ කියලා. ඔයාට ආරංචියක් ආවනේ මම මේ වගේ මම ලෑස්ති වෙලා මාව එකට ඒ හින්දා. හරි. ඔයාගේ ෂොපින් ලිස්ට් එක කියන්න මොකද්ද ඔයා ගත්තේ කියලා මේ අවුරුදු කාලෙට? හරි, මුල ඉඳලා පටන් ගමු. ලුංගි තුනක් ගත්තා. කුර්තාස් දෙකයි දැනට. And frocks හතරයි. ජීන්ස් තුනයි. බ්ලවුසස් දෙකයි. මේ ඔක්කොම ඔයාටද? දැනට මට. සාරි එකකුත් ගත්ත දැනට. And yeah, dresses තමයි ඉතින් වැඩිපුරම තියෙන්නේ. දෙන්න පොඩ්ඩක් ඕක. පොඩ්ඩක් ටෝටල් එක බලමු. 56යි.